ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට Windows 10 වලින් Windows level වලට ගොඩක් කට්ටිය ස්විච් වෙලා තියෙනවා. ගොඩක් YouTubers ලා මේ ගැන වීඩියෝස් කරලා තිබුණා. ඉතින් Windows ආයතනයේ officially Windows 11 launch කරලා තිබුණා. ඉතින් ගොඩක් දෙනෙක් මට complain කරලා තිබුණේ Windows 11 වල තියෙන issues ගැන. ඉතින් හොඳම දේ update එකක් ආපු ගමන් ඔයා update එක යන්න කලින් මාසයක් දෙකක් තියලා අනිත් කට්ටියගේ comments feedbacks බලලා ඔයාට පුළුවන් OS එක upgrade කරන්න. ඉතින් මේ වීඩියෝ කොට වැදගත් වෙයි. ඔයා Windows 11 වලට යන්න ඉන්නවනම් මතක තියාගන්න Windows 11 වලට update කරලා ඔයාට දවස් 10ක් විතරයි තියෙන්නේ අයිත් Windows 10 වලට switch වෙන්න files වලට damage එකක් නැතුව. මොකද Windows 11 වලට update වෙලා දවස් 10කට පස්සේ ඔයාගේ system files remove වෙනවා. මොකද Windows 10 11 එකේ තියෙන වැදගත් files වලට ඉඩ දෙන්න උන් නිසා system එකෙන් ඒවා remove කරනවා. ඉතින් ඔයාට මම කියන ක්‍රමයේදී ඔයාට පුළුවන් Windows 11 එකේ ඔයාට issue එකක් තියෙනවා නම් අයිත් Windows 10 OS එක ගහන්න නැතුව Windows OS එක install කරන්න නැතුව system එකේ තියෙනවා system settings යටතේ recover කියලා option එක. ඉතින් මෙන්න මේ හරහා ඔයාට පුළුවන් previous Windows 10 version එකට roll out වෙන්න. ඉතින් මේකේ ඔයාට හරිම ලේසි ඔයා ගියොත් එම් settings වල recovery වලට ඔයාට පුළුවන් Windows 10 වලට recover වෙන option එකක් තියෙනවා. මේකදී ඔයා කරන්න ඕන tick එක දාන්න ඔයා Windows 10 වලට roll back වෙන හේතුව. ඉතින් tick එක දාලා ඔයාට පුළුවන් ACM Windows 10 වලට අයිත් switch වෙන්න. මොකද Windows 10 තමයි මම මෑතකදී දැකපු හොඳම OS එක. මම දැනට Windows 10 තමයි use කරන්නේ. ඉතින් අලුත් OS එකකට යන්න තරම් තාම 11 වලට යන්න තරම් තාම special feature එකක් මම 11 වල දැක්කේ නැහැ. ඉතින් තමන්ගේ කැමැත්ත එක තමන්ට පුළුවන් Windows 10 පාවිච්චි කරන්න නැත්නම් තමන්ට පුළුවන් Windows 11 පාවිච්චි කරන්න. ඉතින් මම මේ කතා කරේ Windows 11 install කරලා තාම issue එකක් ඇවිල්ලා තියෙන කට්ටිය. ඉතින් යාළුවට මේක ගොඩක් වැදගත් වෙයි. මොකද ගොඩක් දිනේ තාම දන්නේ Windows 11 වලින් දවස් 10යි තියෙන Windows 10 වල switch වෙන්න කියලා officially. ඉතින් ඒක ගැන දැනුවත් කරන්න තමයි මම මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් මොන හරිම දෙයක් ඔයාට මේ වීඩියෝ කරා දැනගන්න පුළුවන් වුණා කියලා මම හිතනවා. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් Windows 10 Windows 11 OS ගැන අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න සහ Windows 11 වාත් දැනට use කරනවා වගේ experience එකත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මොකද Windows 12 වලට යන්න බලාගෙන ඉන්න පිරිසට ඔයාගේ කමෙන්ට් එක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් Learn with Chathuka YouTube channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම like button එක press කරන්න. තව මේ වගේ ගොඩක් videos මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩක් ඇති. අනිවාර්යෙන්ම ඒ videos බලන්න කියලා මතක් කරලා අදට මේ වීඩියෝ එක නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.